පිබිදෙන මල් කෙකුළු සංවිධානය මගින් සංවිධානය කරනු ලබන නිවේදන වැඩමුළුව. මාර්තු 28 සෙනසුරාදා උදේ 9ට මිරිගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී පැවැත්වේ. ප්‍රධාන දේශක පුෂ්පික ඉන්දීර සර්. සහකාර ප්‍රාදේශීය ලේකම්තුමාගේ සහභාගිත්වයෙන් සහතිකපත් ප්‍රදානය කිරීම. එදින 2025 වසරේ පිබිදෙන මල් කැකුළු ප්‍රසංගයේ සහතිකපත් ලබා දීම හා ප්‍රදේශයේ කලාකරුවන් කීප දෙනෙකු ඇගයීමක් කරනු ලැබෙනු ඇති අතර 2026 2027 වසරවල් සඳහා ගී ගැයීමට නිවේදන හා නාට්‍ය වැඩමුළු සඳහා ළමුන් ඇතුළත් කරනු ලැබෙයි. ගම්පහ දිස්ත්‍රික්කයටම විවෘතයි. නොමිලේ පවත්වන වැඩසටහනකි. මෙය ඔබේ දරුවාට ලැබෙන මහඟු වටිනා අවස්ථාවක්. මග ඇර ගන්න එපා. පිබිදෙන මල් කැකුළු සංවිධානයේ නිර්මාතෘ ප්‍රියන්ත සම්පත් මහතා. පිබිදෙන මල් කැකුළු සංවිධානයේ ප්‍රධාන සංගීත උපදේශිකා සංගීත නිපුන් පියුමි ඒකනායක මිස්. පිබිදෙන මල් කැකුළු සංවිධානයේ ප්‍රධාන උපදේශක සුපුන් බණ්ඩාර. පිබිදෙන මල් කැකුළු සංවිධානයේ ප්‍රධාන සංවිධායක රසික දීපාල් මහත්මයා. මේ සියලු මහත්ම මහත්මීන්ගේ සහයෝගයෙන් හා අධීක්ෂණයෙන් සහ සහකාර ප්‍රාදේශීය ලේකම්තුමා හා මීරිගම සංස්කෘතික නිලධාරීතුමාගේ සහයෝගයෙන් මෙම සියලු වැඩසටහන් සිදු කෙරේ..